අද මම තීරණය කරා ලංකාවේ දකුණු පැත්තට යන්න. ලංකාවේ හිටිය පට්ට සල්ලිකාරයෙක්. ඒ වගේම හිත හොඳ මිනිස්සෙක්. එහෙම කියන්න හේතු ඔයාලට වීඩියෝ එක ඉස්සරහදී දැනගන්න පුළුවන්. දැන්ට මම පොඩි ඉඟියක් දෙන්නම්. තමන්ගේ නමින් ගාඩන් එකක් හැදුව කිසිම කරදරයක් නැතුව නිදි ඇඳීම මිය ගිය තමන්ගේ සියලු සන්තකේම සේවකයන්ට බෙදලා දුන්න අනිත් දේවල් මම වීඩියෝ එකේ මැද්දේදී කියන්නම්. මේ තමයි travel story with Navya. මෙන්න මෙතනින් තමයි අපේ vlog එක කරන්න යන place එක පටන් ගන්නෙ. සමහර අය නම් මෙතන දැක්ක ගමන් අඳුරගනි. තවත් සමහරුන්ට මෙතන බලන්න යන්න ආසිතේ. මීට වඩා ලස්සන දේවල් තව ඇතුළට යනකොට අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ කැඩිච්ච පාරෙන් ගිහින් තමයි අපිට place එකට යන්න තියෙන්නේ. තව පොඩ්ඩක් ඉවසලා ඉන්න මං කියන්නම් මේ කොහෙද කියලා. Hi guys, welcome to my channel Navya. අද අපේ vlog එක Brief Garden අලුත්ගම. අද අපි ඇවිත් ඉන්නේ Brief Garden එකට. මෙන්න මෙතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. ලස්සන මූර්ති දෙකක් සහිත ගේට්ටුවක් ඇතුලෙන් ගිහිල්ලා තමයි අපිට ඇතුළට යන්න තියෙන්නේ. මෙතනින් ඇතුළට ගිහිල්ලාම තමයි ටිකට් ගන්න තියෙන්නේ. අපිත් එක්ක ගිහිල්ලා බලමු කොහොමද මේ Brief Garden එක කියලා. අපි දැන් මේ ඇතුළ වෙන්නේ Brief Garden එකට. ඇතුළ වෙන තැනම තියෙනවා ලස්සන මූර්ති දෙකක්. මේ මූර්ති දෙක ඉන්නේ පිරිමි සහ ගැහැණු ප්‍රතිමා දෙකක්. මේ මූර්තිම තමයි ගේට්ටු කණු විදිහට භාවිතා කරලා තියෙන්නේ. අපිට මෙතනින්ම තීරණය කරන්න පුළුවන් අපි මේ කතා කරන්න යන දෙවිස් බාවා කොච්චර කලාකාමී මිනිස්සෙක්ද කියලා. අපි තව විස්තර ඇතුළට ගිහින් කතා කරමු. අපිට වාහනයෙන්ම තව ඇතුළට යන්න පුළුවන්. අපි දැන් යන්නේ කාර් පාකින් එකට. පාකින් එකට යන්න තියෙන්නේ ලස්සන වටපිටාවක් මැද්දෙන්. ටිකට් ගන්න තියෙන්නේ පාකින් එක ළඟින්මයි. ටිකට් වල විස්තර එතකොට මෙතන තව විශේෂ අවස්ථාවක් තියෙනවා. ඒ හැම දෙයක්ම මම තව ඉස්සරහදී පැහැදිලි කරන්නම්. ඔන්න දැන් අපි පාකින් එකට ආවා. මම ඔයාලට පාකින් එක වටේ ටිකක් පෙන්වන්නම්. මේ පේන්නේ පාකින් එක වටේ වගේම ටිකට් ගන්න තියෙන තැන. මේ තියෙන්නේ අපි ගත්ත ටිකට් එක. මේ තියෙන්නේ Brief Garden එකේ මැප් එක. Brief Garden එකට ඇතුල් වීම හා පිටවීම තියෙන්නේ මෙන්න මේ පොඩි ගේට්ටුවෙන්ම තමයි. ගාඩන් එක බලලා එන ඕනම කෙනෙක් මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ උඩ පේන සීනුව නාද කරාම එළියේ ඉන්න සිකියුරිටි කෙනෙක් ඇවිල්ලා මේ ගේට්ටුව ඇරලා අපුවට එළියට යන්න පුළුවන් විදිහට හදලා දෙනවා. අපි දැන් ඉන්නේ ගාඩන් එක ඇතුලේ. අපි පොඩ්ඩි රවුමක් දාලා බලමු මොකද්ද මේ ගාඩන් එක කියලා. එන්න මගේ පස්සෙන්. අපි ගිහිල්ලා බලමු.
බ්‍රීෆ් ගාඩන්. එහෙම නැත්නම් බ්‍රීෆ් බාවගේ උද්‍යානය. ඔයා ලංකාවේ කොහේ ඉඳන් ආවත් ඔයාලට ලේසියෙන් මේක හොයාගන්න පුළුවන්. Google Map එකේ බ්‍රීෆ් ගාඩන් කියලා සර්ච් කරා නම් එන ලොකේෂන් එක හරියටම හරි. ඕගොල්ලොත් ඇවිල්ලා මේ උද්‍යානය බලන්න. මගේ මේ පිටිපස්සේ පේන්න තියෙන්නේ ජල කරාමයක්. එහෙම නැත්නම් වතුර ටැප් එකක්. මේක ඉතාමත් ලස්සනට බ්‍රාව නිර්මාණය කරලා තියෙනවා. මේකට චිත්‍ර වගේම කැටයම් කලාවත් උපයෝගී කරගෙන තියෙනවා. මේ වීඩියෝ එක බැලුවට ඔයාලා හරියටම දන්නේ නැති ඇති මේ බෙවිස් බාවා කියන්නේ කවුද කියලා. ඔයාලා මේ වීඩියෝ එක බලනකම් මම විස්තර කරන්නම් මේ බාවා ගැන. මේජර් බෙවිස් විලියම් ෆෙඩරික් බාවා යනු ශ්‍රී ලාංකික වැවිලිකරුවෙක්, සොල්දාදුවෙක්, ඒ වගේම භූමි අලංකරණ ශිල්පියෙක් විදියටත් ප්‍රසිද්ධයි. ආණ්ඩුකාරවරු 4 දෙනෙක්ගේ සහායක විදිහටත් මොහු සේවය කරලා තියෙනවා. බෙවිස් බාවා 1909 අප්‍රේල් 26 වන දින කොළඹදී උපත ලැබුව අතර මොහුගේ දෙමව්පියන් වන්නේ මුස්ලිම් ධනවත් නීතිඥයෙකු වූ කපිතාන් බෙන්ජමින් විලියම් හා යුරෝපියානු බාර්තා මේරියන් නී ෆේඩර්ගේ වැඩිමහල් පුත්‍රයා වශයෙන්ය. ඔහුට අවුරුදු 10ක් බාන සහෝදරයා ජොෆ්රි බාවාය. මොහු තමයි 20 වන සිය වසරේ වැදගත්ම ගෘහ නිර්මාණ ශිල්පියා විදියට සැලකන්නේ. ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේ මොහුගේ නිර්මාණයක් විදිහට තමයි සැලකන්නේ. මොවුන් කොළඹ රාජකීය විද්‍යාලයෙන් තමයි අධ්‍යාපනය හදාරා තියෙන්නේ. මගේ මේ පිටුපස්සේ පේන්න තියෙන්නේ බ්‍රීෆ් බාවට අයිති එයාගේ ගෙදර. මේකේ බලන්න ඕගොල්ලන්ට රුපියල් 2000ක ටිකට් එකකුත්, ගාඩන් එක බලන්න රුපියල් 500ක ටිකට් එකකුත් අරගෙන තමයි මෙතනට එන්න වෙන්නේ. 2000ක ටිකට් එකක් ගත්තොත් ගාඩන් එකත් ඒ වගේම ගෙදරත් කොම් බලා ගන්න පුළුවන්. මේකේ දැන් මියුසියම් එකක් විදිහට තමයි පවත්වාගෙන යන්නේ. බ්‍රීෆ් බාවගෙන් පස්සේ මේක දැන් ඉන්නේ එයාගා වැඩ කරපු එයාගේ සේවකයෙක් තමයි මේකේ දැන් අයිතිකාරත්වයට පත් වෙලා තියෙන්නේ. බ්‍රීෆ් බාවා කියන්නේ දක්ෂ ලෑන්ඩ්ස්කේපර් කෙනෙක්. ඒ නිසාම තමයි එයා මේ ගාඩන් එක එයාගේ තනි අයිතියට තනි මුදලින් නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ වගේ මූර්ති හැමතැනම දකින්න පුළුවන් අපිට. මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේ බ්‍රීෆ් බාවා කියන්නේ දක්ෂ ලෑන්ඩ්ස්කේපර් කෙනෙක්. ඒ නිසාම තමයි එයා මේ වගේ ලස්සන නිර්මාණ කරලා තියෙන්නේ. මේ වගේ නිර්මාණ මේ ගාඩන් එක පුරාටම තියෙනවා. අපිත් එක ගිහිල්ලා බලමු තව කොච්චර කොයි වගේ ලස්සන නිර්මාණ මේ ගාඩන් එකේ බලා ගන්න පුළුවන් වේද කියලා.
මං ඉස්සෙල්ලා කිව්වා වගේ මගේ මේ පිටිපස්සේ පේන තියෙන පොකුණ විශේෂිතයි. ඒකට හේතුව තමයි මේ පොකුණ නිර්මාණය කරලා තියෙන්නේ ප්ලැට්ෆෝම් 11කට. කන්ද උඩ ඉඳලා කන්ද පල්ලෙහාට වතුර ගලාගෙන එන ආකාරයට තමයි මේ පොකුණ නිර්මාණය කරලා තියෙන්නේ. මේ පේන්න තියෙන්නේ ගෙවතු අලංකරණය සඳහා හදපු තවත් පොකුණක්. ඒ වගේම ලස්සන තනකොළ අල්ලපු පොඩි ග්‍රවුන්ඩ් එකක්. ඒ වගේම තව මූර්ති කිහිපයක්. මේ ගාඩන් එකේ තියෙන මල් පෝච් පවා විවිධ හැඩතල වලින් තමයි හදලා තියෙන්නේ. ඒවා වලින් තවත් මේ ගාඩන් එකේ ලස්සන වගේම වටිනාකම් වැඩි වෙලා පේනවා. අපි දැන් ඉන්නේ ග්‍රීස් බව හදපු තවත් නිර්මාණයක් ගාව. මේක එයා පාවිච්චි කරලා තියෙන්නේ දවසේ හැන්දෑවරුව විවේකීව කාලය ගත කිරීමට තමයි මේ ප්‍රදේශය නිර්මාණය කරලා තියෙන්නේ. අපි දැන් ඉන්නේ ග්‍රීස් බවගේ ගාඩන් එකේ ඕපන් කිචන් ඒරියා එකේ. මම හිතන්නේ නම් එහෙම තමයි මේ තියෙන්නේ. ඒකට සාක්ෂියක් මේක පාවිච්චි කරලා දිනවා මේක නිකක් විදිහටත් පාවිච්චි කරලා තියෙනවා. මේකට දෙන තවත් හොඳම උදාහරණයක් තමයි මෙන්න මේක. මේක පාවිච්චි කරලා තියෙන්නේ මේසයක් විදිහට. මොකද ඒක දැක්ක ගමන් ඕන කෙනෙකුට හිතා ගන්න පුළුවන් මේක තමයි මේසෙ කියලා. මේ ගාඩන් එක ගැන කතා කරනකොට මේ ගාඩන් එක නිර්මාණය කරලා තියෙන්නේ 1929 දී. මේ සම්පූර්ණ වටපිටාවම අක්කර 200ක් කියලා තමයි සඳහන් වෙන්නේ. මේ ඉඩම ග්‍රීස් බාවගේ දෙමව්පියන්ගෙන් ග්‍රීස් බාවට ලැබුණු උරුමයක් විදිහට තමයි සඳහන් කරලා තියෙන්නේ. ග්‍රීස් බාවගේ මේ උද්‍යානයේ තව විශේෂයක් තියෙනවා. ඒ විශේෂය තමයි මේ පේන කිසිම ශාකයකට කෘත්‍රිම පොහොර එකතු කරලා නැහැ. කුකුල් පොහොරත් ඒ වගේම කොම්පෝස් පොහොරත් මගින් තමයි මේ ශාක පෝෂණය කරලා තියෙන්නේ. ඉස්සෙල්ලා මං කිව්වා වගේ මේ වටපිටාව අක්කර 200ක් පමණ තියෙනවා. ඒ 200ත් පසු කාලේ වුණ අක්කර 30ක් දක්වා වෙනකම් බාව විකුණලා තියෙනවා. ඒ විකුණලත් එයාගේ ඉතුරු අක්කර 30 එයා ගාව සේවය කරපු සේවකයන්ට බෙදලා දීලා තියෙනවා. ඒ අනුව තමයි ඒ කියන්නේ බාවගේ අවසන් කැමැත්ත අනුව තමයි බාවගේ නිවසත් බාවට අයිති වුණු මේ අක්කර 5 ගාඩන් එකත් දැන් ඉන්න බාරකාරයට ලබා දීලා තියෙන්නේ. අයිති වෙලා තියෙන්නේ. මේ ග්‍රීස් බාව ඉපදිලා තියෙන්නේ 1909. ග්‍රීස් බාවගේ ෆැමිලි එක ගැන කතා කරනකොට තව විශේෂයක් තියෙනවා. ග්‍රීස් බාවගේ සහෝදරයා තමයි ජෙෆ්රි බාවා කියන්නේ. එයාත් විශේෂයි. එයා විශේෂයි කියලා කතා කරනවා නම් එයා තමයි ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුව ඩිසයින් කරලා තියෙන්නේ. හොඳ වෙලාවට මේ මිනිස්සයා දැන් මැරලා ඉන්නේ. නැත්තම් මේ මිනිස්සයා මැරෙන්නේ පපුව අමාරු හැදිලා. මේ ගාඩන් එක 1970 දී තමයි මහජන ප්‍රදර්ශනයට ඕපන් කරලා තියෙන්නේ. විවෘත කරලා තියෙන්නේ. 1992 සැප්තැම්බර් 18 මේ කතා කරන ජෙරිස් බාවා එයාගේ නිදි ඇඳේදීම මිය ගිහිල්ලා තියෙනවා. අපි දැන් බ්‍රීෆ් ගාඩන් එක බලලා යන්නයි හදන්නේ. මං ඉස්සෙල්ලා කිව්වා වගේම ආපු ගේට් එකෙම තමයි යන්න තියෙන්නේ. බලමු අර සීනුව නාද කරලා මොකද වෙන්නේ කියලා.
මනන්නෑ අපි බලමු. එහෙනම් guys මං ගිහලා එන්න මගේ channel එක බලන්න subscribe කරන්න bell button එක දාලා තියාගන්න අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ